ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට. විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. කෘතිම බුද්ධිය AI තාක්ෂණය එමත් නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට් වර්තමානයේ කාගෙත් කතා බහට ලක්වන මාතෘකාවක්. ඉතින් මම මීට කලින් වීඩියෝ දෙකක් කෘතිම බුද්ධිය පිළිබඳ ඔබ වෙත අරන් ආවා. ස්ක්‍රිප්ට් එකක් ලියාගන්න විදිහ AI ටූල් එකක් භාවිත කරලා එක වීඩියෝ එකක් මම මීට කලින් ගෙනාවා. ඒ වගේම AI තාක්ෂණය භාවිත කරලා අපි ලබා දෙන ස්ක්‍රිප්ට් එකට එහෙම නැත්නම් පිටපතට වීඩියෝ එකක් කොහොමද ජෙනරේට් කරන්න කියලා වීඩියෝ දෙකක් මම මීට කලින් අරන් ආවා. ඉතින් ඔබට පුළුවන් ඒ පිළිබඳව අධ්‍යයනය කරලා ඔබටත් ඒ ආකාරයෙන්ම වීඩියෝ හදන්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රිප්ට් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ හාත්පසින්ම වෙනස් කටයුත්තක්. ඔබ දන්නවා ගණිතයේ විෂය කියලා කියන්නේ ගොඩක් සංකීර්ණ විෂයක්. ඉතින් අද මගේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනත් දෙන්නේ AI ටූල් එකක් භාවිත කරලා සංකීර්ණ වූ ගැටලු උනත් විසඳන්න පුළුවන්. ඉතින් මේ AI තාක්ෂණයෙන් ඇත්තරම AI ගුරුවරයා කිව්වොත් නිවැරදි. ඉතින් ඊටමත් ඉක්මනින් ඊටමත් නිවැරදිව AI තාක්ෂණය භාවිත කරලා අපට ඕනෑම ගණිත ගැටලුවක් විසඳන්න පුළුවන් තප්පර කීපයක් තුළදී. ඉතින් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ AI තාක්ෂණය භාවිත කරලා ගණිතමය වැඩ කටයුතු අපි කරන්නේ කියලා. ඉතින් ඔබට පුළුවන් Google එකට ගිහින් සර්ච් කරන්න පුළුවන් perplexity AI කියලා ඔබට සර්ච් කරන්න පුළුවන්. perplexity AI කියලා ඔබ සර්ච් කරන්න Google එකේ. සර්ච් කරාට පස්සේ ඔබට මේ විදිහට එනවා වෙබ්සයිට් එක. perplexity AI කියලා මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් මේ පළවෙනි link එකකින් ඔබට යන්න පුළුවන්. ඉතින් මේක ඉතාමත් powerful ටූල් එකක්. මෙතනට ආවට පස්සේ ඔබට අර chat GPT වගේම මෙතනින් ඔබට අවශ්‍ය කරන ස්ක්‍රිප්ට් ලියා ගන්න පුළුවන්. ඉතාමත් powerful විදිහට, ඉතාමත් නිවැරදි විදිහට මේ ටූල් එක පාවිච්චි කරලා. ඉතින් මේ ටූල් එකෙන් අද ඔයාලට මම කියලා දෙන්නේ ගණිතමය වැඩ කටයුතු කරන විදිය. ඉතින් මීට අමතරව තව ගොඩාක් දේවල් පුළුවන්. ඉදිරියට මම මේ හැම එකක් පිළිබඳව කියලා දෙන්නම්. මේ perplexity AI ටූල් එක භාවිත කරලා කරන්න පුළුවන් වැඩ ගොඩක් තියෙනවා. ඉතින් අද කියලා දෙන්නේ ගණන් හදන්න. ඉතින් ඉස්කෝලේ යන දූ දරුවන්ට ගොඩක් වැදගත් වේවි. ඕනෑම ශාස්ත්‍රයක ගණනය කිරීම ගණන් හදන්න මේ ටූල් එක පාවිච්චි කරලා මේ AI ටූල් එක පාවිච්චි කරලා ඔබට ඔබේ කටයුතු පහසුවෙන් සිදු කරගන්න පුළුවන් වේවි. ඉතින් අපි සරල ගාණක් අපි දීලා බලමු මෙයා හදන්නේ කොහොමද කියලා. මට අවශ්‍යයි how to fix අපි ගාණක් දෙමු. සරල ගාණක් දෙමු. අපි එකතු කරන්න සංඛ්‍යා දෙකක් මෙයා අපට හදලා දෙයිද කියලා බලමු. 12 ධන 38 කියලා මම මේ විදිහට දෙනවා. ඉතින් මට ඕනේ මේ සංඛ්‍යා දෙක එකතු කරගන්න. මම මේ සරල ගාණක් ඉස්සලාම් දෙන්නේ. අපි සංකීර්ණේ වලටත් යමු. අපි දීලා බලමු මේ විදිහට. මේ බටන් එක ක්ලික් කරාම මෙයා අපට හදලා දුන්නා මේ ගාන. මේ බලන්න ඉතාමත් සරලව මෙයා විස්තර කරලම අපිට මේ ගාන අපට ආන්සර් එකක් මෙතනින් ලබා දීලා තියෙනවා. ඉතින් අපි පොඩි සංකීර්ණ ගණන් වලට අපි යම් පොඩි දේවල් වලට ඉතින් ඔබට පුළුවන් මේවා කරලා බලන්න පුළුවන්. ඉතින් මම මෙතන යනවා දැන් භාග සංඛ්‍යා දෙකක් එකතු කරන්න යනවා. අපි එකතු කරමු 2 බෙදීම 3 කියන මේ භාග සංඛ්‍යාවට එකතු කරමු තව 1 බෙදීම 15 කියන මෙන්න මේ භාග සංඛ්‍යා දෙකක්. ඉතින් මෙන්න මේ භාග සංඛ්‍යා දෙක අපි එකතු කරොත් අපිට බලමු මෙයා උත්තරයක් හදලා දෙයිද කියලා. ඉතින් අපිට පුළුවන් මෙතනින් ක්ලික් කරන්න පුළුවන් මේ බටන් එක. ක්ලික් කරාම බලමු අපි මෙයා අපට ලබා දෙන උත්තරය. ඔව් මේ විදිහට මෙයා බලන්න විස්තරාත්මකව මේ උත්තරේ ලබා දීලා තියෙනවා අපට. ඉතාමත් පහසු විදිහට මේ බලන්න මෙතන ඔබට සරල කරලා දීලා තියෙනවා රූප සටහන් ඇසුරෙන් මේ
මේ තරම් පහසුවෙන් අපිට මේ ගාන හදන්න පුළුවන් මේ බලන්න මෙතන. ඉතාමත් පහසුවෙන් ඔබට තේරෙන විදිහට මෙතනින් හදලා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම සාමාන්‍යයෙන් ගණිත ගුරුවරයෙක් හා සමානවම එතනින් එහාට ගිහිල්ලා මේ AI tool එක අපට ලස්සනට විස්තර කරලා දීලා තියෙනවා. අපි බලමු තවත් ගානක් මේ විදිහට අරගෙන. ඉතින් ඔබට පේනවා ඇති ඉතාමත් පහසුවෙන් අපිට මේ AI tool භාවිත කරලා අපේ වැඩ කටයුතු කරන්න පුළුවන්. ඒ විතර නෙමෙයි මෙයා විස්තර කරලා දෙනවා. ඒක තමයි මේ AI tool එකේ තියෙන විශේෂත්වය. අපි තව ගානක් හදලා බලමු. මම ඊළඟට මෙතෙන්ට දෙනවා වෘත්තයක වර්ගඵලය හොයන්න මම මෙතෙන්ට දෙනවා. මට මෙතෙන්ට අවශ්‍යයි වෘත්තයක අරය මම දුන්න සෙන්ටිමීටර් 5ක් නම් එහි වර්ගඵලය කොච්චරද කියලා හොයලා දෙන්න කියලා මම මෙතෙන් ටයිප් කරා. ඉතින් අපිට බලන්න පුළුවන් මෙයා කොහොම උත්තරයක් අපට දෙයිද කියලා අපි බලමු. මෙයා ගාන විසඳනවා. ඔබට පේනවා ඇති මෙයා මේ විස්තරාත්මකව අපට ගාන විසඳලා මෙතන අවසානයේ අපට ආන්සර් එකක් දීලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි වෘත්තය අපට ඇඳලා දීලා තියෙනවා මෙතන මේ. අපි දීපු ඩීටේල්ස් වලට අනුව වෘත්තය අරය සෙන්ටිමීටර් 5ක් කියලා මෙයා හදලා මේකට අනුව අපි අහපු ප්‍රශ්නයට මෙයා අපට හොඳ ආන්සර් එකක් දීලා තියෙනවා. ඉතින් මෙතනින් ඔබට ක්‍රම කීපයක් තියෙනවා. මෙතනින් ඔබට ක්ලික් කරලා බලන්න පුළුවන්. අපි එක ක්‍රමයකට හැදුවට මෙයාට තියෙනවා ක්‍රම කීපයක් මෙයා පාවිච්චි කරලා මේ උත්තර අපට හදලා දෙනවා. මේක තමයි තියෙන විශේෂත්වය. ඔබට පුළුවන් මෙතනින් ගිහිල්ලා තව ඕනි නම් විස්තර බලන්න පුළුවන් මෙයා අපට දීලා තියෙන ක්‍රමවේදයන් ඇසුරින් මේ බලන්න සවිස්තරාත්මකව අපට ලබා දීලා තියෙනවා. ඉතින් ක්‍රම කීපයක් එයා අපට දීලා තියෙනවා. ඉතින් ඔබට පුළුවන් මෙයා අත්හදා බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඔබට අවශ්‍ය නම් මේ වෘත්තය පිළිබඳව තවත් මෙන්න මේ ඕනෑම ගානක් අපි දුන්නාට පස්සේ මෙයා තව අපට ඔප්ෂන් කීපයක් දෙනවා. මේ ඔස්සේ ගිහලා වැඩිදුර අපට හදාරන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි තව එකක් අපි කරලා බලමු මෙතන. මම ඊළඟට මෙතන ටයිප් කරනවා අඹ ගෙඩියක මිල රුපියල් 30ක් නම් අඹ ගෙඩි 18ක මිල කීයද කියලා. වෙනස් ගාණක් මම මෙතෙන්ට ලබා දෙනවා. බලමු එයා අපට කොහොම ආන්සර් එකක් දෙයිද කියලා. අපි මෙතනින් ක්ලික් කරලා බැලුවොත් එයා අපට ආන්සර් එකක් ලබා දෙයි. මෙතන බලන්න පුළුවන් ඔබට එයා අපට ආන්සර් එක දීලා තිනවා 540ක් කියලා. 540 රුපීස් අඹ ගෙඩියක මිල රුපියල් 30යි නම් අඹ ගෙඩි 18ක මිල එයා ලස්සනට කැල්කියුලේට් කරලා අපට හදලා දීලා තියෙනවා. බලන්න ඉතාමත් නිවර්දිව තප්පර ගාණක් ඇතුළත අපට දීලා තියෙනවා. ඉතින් මේ වගේ තවත් වැඩි විස්තර බලන්න ඕන නම් ඔබට යන්න පුළුවන්. ඉතින් මෙතනිනුත් ඔබට පුළුවන් මේ වැඩි විස්තර නිර්මාණය කරන්න. යන්න ඉතින් මම මේ සරල ගණන් කීපයක් දුන්නේ. ඉතින් ඔබට පුළුවන් ඔබේ ගණන් පෙළ පොත්වල තියෙන දේවල් ඉස්කෝලේ ළමෙක් නම් ඉතින් ඕනෑම ගාණක් ඔබට අහන්න පුළුවන් මෙතනින් අහලා ඉවර වෙලා ඔබට කැමති විදියට දෙන්න පුළුවන්. ඉතින් ඔබට භාෂාව පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් සිංහලෙන් අපට පුළුවන් Google Translate පාවිච්චි කරන්න පුළුවන්. මම එකක් කියලා දෙන්නම් ඔබට. ඔබ යන Google Translate එකට. ඉතින් ඔබට පුළුවන් මෙතන සිංහලෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඔබට අවශ්‍ය නම් මෙතන ටයිප් කරන්න පුළුවන්. මෙතන ටයිප් කරන්න සිංහල භාෂාවෙන් ඔබ හෝ දෙමළ භාෂාවෙන් කුමන භාෂාවකින් හෝ ඔබට මෙතන ප්‍රශ්නයක් හදලා ඉවරලා ප්‍රශ්නයක් ඔබ තේරෙන භාෂාවෙන් අහලා හදන්න පුළුවන්. මම තව සරල ප්‍රශ්නයක් අහන්නම්. මම මෙතන අහන්නම්. මම මෙතන අහනවා අඹ ගෙඩි 10ක මිල රුපියල් 160යි නම් 160යි නම් අඹ ගෙඩියක මිල කීයද? අඹ ගෙඩි එකක මිල කීයද?
මේ විදිහට ඔබට Google Translate පාවිච්චි කරලා ඔබට අවශ්‍ය කරන දේවල් හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔබ සිංහලෙන් ටයිප් කරා මෙතනින් ඉංග්‍රීසි වලට කන්වර්ට් වෙලා එනවා. ඉතින් ඕනම භාෂාවකට මෙතනින් කන්වර්ට් කර ගන්න පුළුවන්. වෙනත් භාෂාවන් වලට උනත් ඔබට කන්වර්ට් කරලා ප්‍රශ්නේ අහන්න පුළුවන් හැකියාව මෙතනින් තියෙනවා. ඊට පස්සේ ඔබට තියෙන්නේ මේ ටික කොපි කර ගන්න පුළුවන් මේම. මේ ටික කොපි කරගෙන ඔබට මේ AI tool එකට ගිහිල්ලා මෙතනින් ප්‍රශ්නයක් විදිහට මෙයාගෙන් අහන්න පුළුවන්. අපි බලමු ආන්සර් එකක් මෙයා ලබා දෙයිද කියලා. මේ විදිහට පේස්ට් කරාම අපි ප්‍රශ්නය අහනවා. ප්‍රශ්නය අහලා අපි බලමු මෙයා ආන්සර් එක අපට ලබා දෙයිද කියලා. අඹ ගෙඩි 10ක මිල 160යි නම් අපි අහනවා එක අඹ ගෙඩියක මිල කීයද කියලා. මේ ඔබට පැහැදිලි ඇති. ඊටමත් පැහැදිලිව මෙයා අපට විස්තරාත්මකව 160 බෙදීම 10 කියලා දීලා රුපියල් 16යි කියලා මෙයා ලබා දීලා තියෙනවා. ඉතින් ඔබට පැහැදිලි වෙනවා ඇති. ඔබ এডুকেෂන් කරන කෙනෙක් වෙන්න පුළුවන් ශාස්ත්‍රයේ ඉන්න කෙනෙක් නම් ඊටමත් වැදගත් වෙනවා. ඉතින් වෙනස් ශාස්ත්‍ර වල කට්ටියටත් මේ AI tool භාවිතා කිරීම ඊටමත් වැදගත් වෙනවා. ඉතින් ඉදිරියේදීත් මේ වාගේ AI tool භාවිත කරලා අපට අපේ වැඩ කටයුතු පහසු කරගන්න ආකාරය පිළිබඳව දිගින් දිගටම ඔබට වීඩියෝ අරන් එනවා. ඉතින් ඔබ අලුත් කෙනෙක් නම් subscribe කරන්න, bell icon එක click කරන්න. මේ වගේ AI වීඩියෝ එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය හා සම්බන්ධ වැඩ කරන වීඩියෝ ඔබ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙමනම් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මෙවැනිම වැදගත් වීඩියෝ එකකින් ඉතා ඉක්මනින් නැවත හමු වෙමු.